මම වෘත්තියෙන් ප්‍රමාණ සමීක්ෂකවරියක්. එහෙම නැත්නම් ක්වොන්ටිටි සර්වේයර් කෙනෙක්. තමන්ගෙම කියලා නිවහනක් ගැන සිහින දකින ඔබ වෙනුවෙන් මම මේ විදිහේ උපදේශනාත්මක කතිකාවක් කරන්න හිතුවේ. ප්ලෑන් එකක් ඇඳගත්තට පස්සේ අපි ළඟට BOQ එකක් හදාගන්න එන බොහෝ අයගේ අදහස් උදහස් සැලකිල්ලට ගැනීමෙන් පසුව හිතේ හැටියට ප්ලෑන් එක ඇඳගන්න ඔබ ඉදිරියේ තියෙන ලොකුම අභියෝගය තමයි කොලයකට ගනිපු සිහින මන්දිරය නිවසක් ලෙස ඉදිකිරීම. දැනට පවතින අමුද්‍රව්‍ය හා සේවා මිල ගණන් සලකා බැලීමේදී මධ්‍යම පාන්තිකයන්ට ඇත්තටම අභියෝගයක්. ඉතින් මේ දිගහැරුම ගෘහ නිර්මාණ ශිල්පියා තුලින් ඔබේ අවශ්‍යතාවය නිර්මාණශීලීව සැලසුම් කර ගැනීම සඳහා වන උපදෙස් කිහිපයක්. මෙහිදී මම මුලින්ම අවධානය යොමු කරන්නේ අවශ්‍යතාවය කියන කාරණයට. ඔබ නිවසක් ඉදිකිරීමට ගෘහ නිර්මාණ ශිල්පියෙක් තෝරා ගැනීමටත් පෙර අවශ්‍යතාවය පිළිබඳ දල අදහසක් ගොඩනගා ගත යුතු වෙනවා. මූලිකව නිවසක් කියන සංකල්පයේදී විසිත්ත කාමරය, කෑම කාමරය, නිදන කාමර, නාන කාමර, මුළුතැන්ගේ, වාහන අංගණය ලෙස මූලික අවශ්‍යතාවයන් ගෙනහැර දක්වන්න පුළුවන්. මෙයට අමතරව කාර්යාල කාමර, රූපවාහිනිය නැරඹීමට වෙන්නූ වෙනම පෙදෙසක්, රෙදි සඳහා වෙනම කාමරයක් ආදී වශයෙන් විවිධ වූ අවකාශයන් නිර්මාණය කළ හැකියි. නමුත් මෙහිදී ඔබ වඩාත් අවධානය යොමු කළ යුත්තේ අවශ්‍යතාවය සඳහා. ඔබට රූපවාහිනිය නැරඹීමට විසිත්ත කාමරය භාවිතා කළ හැකි නම් ඒ සඳහා වෙන්වූ අවකාශයක් අවශ්‍ය වන්නේ නැහැ. දැනට තිබෙන ජනප්‍රිය ක්‍රමයක් තමයි සාලයේම කොටසක් කෑම කාමරයක් ලෙස යොදා ගැනීම. තව දුරටත් විකසනය වූ මෙම සංකල්පය කෑම කාමරයේ කොටසක් මුළුතැන්ගේ වෙනුවට පත් කර තිබෙනවා. ඒ අනුව විසිත්ත කාමරය, කෑම කාමරය හා මුළුතැන්ගේ එකම අවකාශයක්. මෙම ක්‍රමය ඉතා කුඩා අවකාශයක් විශාල කර පෙන්වීමට සමත්. මෙහිදී ඔබ බුද්ධිමත් විය යුත්තේ ඔබගේ අවශ්‍යතාවයට අනුව තෝරා ගන්නා ගෘහ නිර්මාණ ශිල්පියා ලවා ඔබගේ නිවස නිර්මාණය කර ගැනීමටයි. උදාහරණයක් වශයෙන් ඔබගේ නිවසේ 3 වේල සිංහල ක්‍රමයට මස්, මාළු, පොළොස් වැනි එළවලු සමග සකස් කරයි නම් විසිත්ත කාමරයට පෙනෙන ලෙස වඩාත් විවෘත මුළුතැන්ගයක් නිර්මාණය කිරීම එතරම් ප්‍රායෝගික නැහැ. එය ගෘහ නිර්මාණ ශිල්පියාට පැවසීමට මැලි විය යුතු නැහැ. නවීන ක්‍රම ඔබ තෝරාගත යුත්තේ එය ඔබේ ජීවිතය පහසු කරවන්නේ නම් පමණයි. නිදන කාමර ගණන සහ නාන කාමර ගණන තීරණය කිරීමේදීත් ඔබ බොහෝ බුද්ධිමත් විය යුතුයි. මව, පියා සහ එක් දරුවෙක් පමණක් සිටින නිවසකට නිදන කාමර 2ක් අත්‍යවශ්‍යයි. අමතර කාමර ගණන තීරණය කිරීම ඔබේ අවශ්‍යතාවය අනුව සිදු කළ යුතුයි. නාන කාමර පොදුවේ භාවිතා කළ හැකිද? නිදන කාමරවලට යාබද නාන කාමර තිබිය යුතුද යන්න බුද්ධිමත්ව සිතා බැලිය යුතුයි. මෙහිදී මම අවකාශයන් ගැන වැඩි අවධානයක් යොමු කළේ අවකාශයන් ගණන නිවසේ වර්ගඵලයට ඍජුවම බලපාන නිසා. විශාල ගෙදරකට ඉදිකිරීම වියදම ඉහළ, ඉන්පසු නඩත්තුව හා පිරිසිදු කිරීමට වැඩි කාලයක්, ශ්‍රමයක් හා මුදලක් අවශ්‍ය වෙනවා. අවශ්‍යතාවය මත පමණක් නිර්මාණය කරන අවකාශයන් ඔබේ ජීවිතය පහසු කරනවා. අවකාශයන් ප්‍රමාණය තීරණය කිරීමෙන් පසුව ඔබ නිවස ඉදිකිරීමට බලාපොරොත්තු වන ඉඩමේ ස්වභාවය ගැන සලකා බැලිය යුතුයි. බොහෝ විට නාගරික හෝ නගරාසන්න ඉඩමක ඉඩකඩ සීමිත විය හැකියි. ග්‍රාමීය පෙදෙසක නම් ඔබේ ඉඩම වඩාත් විශාල එකක් වෙන්නට පුළුවන්. නාගරික පෙදෙසක නම් නගර සභාවේ හෝ ප්‍රාදේශීය සභාවේ අනුමැතිය ලබා ගැනීමට අවශ්‍ය ඉඩකඩ ඉඩමෙන් ඉවත් කර නිවස සඳහා යොදාගත හැකි ප්‍රමාණය අනුව නිවසේ මහල් ගණන තීරණය කළ යුතුය.
මෙහිදී ඔබට තනි මහලකට ප්‍රමාණවත් තරම් ඉඩ තිබියදී මහල් 2කට හෝ 3කට ඉදිකිරීමේ ආශාවක් තිබීමටද බොහෝ ඉඩකඩ තිබෙනවා. මේ අවස්ථාවේදී බුද්ධිමත්ව සිතා බැලීම ඉතා වැදගත්. මහල් නිවාසයක් සඳහා පාදමේ සිට ස්ලැබ් එකක් දැමීම දක්වා මහල් නොවන නිවසකට වඩා බොහෝ පිරිවැයක් දැරීමට සිදු වෙනවා. මහල් නිවාසයක් තට්ටු දෙකක ගෙදරක් සඳහා ඔබ සිහින දකින්නෙක් නම් ඔබේ භූමිය සීමිත නොවන්නේ නම් මෙහිදී දෙන උපදේශනය නම් ඔබේ මුදල් තත්වය මත තීරණයකට එළඹිය යුතු බවයි. ඉහත සඳහන් කළ පරිදි අවශ්‍යතාවය සහ මහල් ගණන අවශ්‍යතාවය අනුව තීරණය කර අවසන් වූ විට ඔබේ ගෘහ නිර්මාණ ශිල්පියාගේ නිර්මාණශීලී හැකියාව ප්‍රයෝජනයට ගෙන වඩාත් පහසු හා කාර්යක්ෂම වන පරිදි අවකාශයන් ස්ථානගත කළ යුතුය. උදාහරණයක් ලෙස වාහන අංගනයේ සිට මුළුතැන්ගේට කෙටි මඟක් පිටතින් තිබීම ඔබේ කටයුතු බොහෝ පහසු කරනු ඇත. විසිත්ත කාමරයේ අමුත්තන් සිටින අවස්ථාවක බාධා කිරීමකින් තොරව මුළුතැන්ගේ කටයුතු පවත්වාගෙන යාමට මෙය උපකාරී වෙනවා. එසේම මුළුතැන්ගේට ආසන්නව කෑම කාමරය හෝ මේසය පිහිටා තිබීම ඉතා ප්‍රයෝජනවත්. නිදන කාමරවලට ආසන්නයේ නාන කාමරයක් පිහිටා තිබීම කාමරවලට යාබද වෙන වෙනම නාන කාමරවල අවශ්‍යතාවය අඩු කරනවා. නිවස තුල ඉඩකඩ අපතේ නොයන අන්දමින් මෙම අවකාශයන් ස්ථානගත කිරීම ඉතා වැදගත්. අනෙක් වැදගත් කාරණය තමයි නිවස තුළට ආලෝකය හා වාතාශ්‍රය ලබා ගැනීම. දහවල් කාලයේ ස්වාභාවික වාතාශ්‍රය හා ආලෝකය උපරිම ලෙස ලැබෙන පරිදි ජනෙල් හා දොරවල් යෙදීම මගින් ඉදිරි කාලයේ විදුලි බිල සඳහා ලොකු බලපෑමක් කරන්න පුළුවන්. ගෘහ නිර්මාණ ශිල්පියා යෝජනා කරන නිර්මාණශීලී අදහස් ඔබට ගැළපෙන ලෙස වෙනස් කරවා ගැනීමට ඔබ සෑම විටම දක්ෂ විය යුතුයි. ඊසාන දිග හා නිරිත දිග වර්ෂාව සුළම් ප්‍රවාහය ගැන අවධානය යොමු කර නිදන කාමර හා විසිත්ත කාමරයේ ස්ථානගත කිරීම නිතරම නැවුම් වාතය නිවස තුළට රැගෙන ඒමට හැකිවනු ඇත. එසේම උදය කාලයේ හිරු එළිය නිවස තුළට ලැබෙන පරිදි නිර්මාණය කිරීම වඩාත් උචිත වන්නේ සවස් කාලයේ ලැබෙන සූර්යාලෝකයේ උෂ්ණත්වය වැඩි නිසා. නිවස නිර්මාණය කරන අවස්ථාවේදීම නඩත්තු පිළිබඳව සිතා බැලීමත් යෝග්‍යයි. මේ පිළිබඳව ගෘහ නිර්මාණ ශිල්පියා සමග සාකච්ඡා කර ඔබට වඩාත් ගැළපෙන්නේ වහලක්ද රූෆ්ටොප් එකක්ද යන්නත් සිමෙන්ති ටයිල් හෝ ටයිටේනියම් පොළවක්ද යන්නත් පිළිබඳව තීරණය කළ යුතුය. මේ සියල්ල බුද්ධිමත්ව සලකා බලා තීරණය කිරීම ඔබ අතේ ඇති මුදලට නිවසක් නිර්මාණය කර ගැනීම සඳහා ඉවහල් වෙනවා. මෙය ඔබේ ජීවිතයේ අනෙකුත් ඉලක්ක සඳහා යෙදවීමට ඇති මුදල් අනවශ්‍ය පරිදි විශාල වූ නිවසක් ඉදිකිරීමට වැයවීම වළක්වා ජීවිතයේ බොහෝ කාලයක් සතුටින් හා සැනසීමෙන් ඔබගේ සිහින මන්දිරය තුල ජීවත් වීමේ අවස්ථාව සලසා දේවි.